මේ දොඩම් විශේෂය ඕගොල්ලෝ දැකලා තියෙනවද? මේ දොඩම් විශේෂය පඹුරු කියන දොඩම් විශේෂයක්. මේක සාමාන්‍ය ඇඹුල් දොඩම් විශේෂයක්. ඒතර මේ කොරෝනා කාලේ විටමින් C, විටමින් B, විටමින් A වගේවා ප්‍රතිශක්තිකරණය වර්ධනය කිරීම සඳහා ලබා ගන්න ඕනේ කියලා වෛද්‍යවරු ප්‍රකාශ කරන ඕගොල්ලෝ අහලා ඇති. එතකොට මේ වගේ පැංගිරි සහිත ගෙඩිවල, ඒ කියන්නේ දෙහි, නාරම්, දොඩම් ඒ වගේ වයේ ඇතිතරම් විටමින් C තියෙනවා. ඒ වගේම මේවයි සාමාන්‍ය ප්‍රමාණයකට A, B, විටමින් A, B අන්තර්ගත වෙලා තියෙනවා. සිට්‍රික් ඇසිඩ් වගේවා මේකේ අන්තර්ගත වෙලා තියෙනවා, ලවණ වගේ දේවල්. එතකොට මේක බොහොම ශරීරයට හිතකර, ඒ වගේම විස නසන, ඒ වගේම ශරීර වර්ධනය වීම සඳහා අවශ්‍ය සාධක ලබාගත හැකි පළතුරු ගණයට අයත් විශේෂයක්. එතන මේ පිඹුරු පඹුරු කියන වර්ගය මේ ගානට මේ විදිහට ගෙඩි හැදෙන්න මම මේ ගහේ විශේෂ දෙයක් කළා. එතකොට ඒක ඕගොල්ලන්ට කියලා දෙන්න තමයි මම හදන්නේ. එතකොට ඉස්සෙල්ලාම අපි බලමු මේ ආසන්නේ මගේ ඉඩමේ තියෙන ගස් කිහිපය කොහොමද තියෙන්නේ කියලා අපි චුට්ටක් බලමු. කීන වර්ගයේ මේ තියෙන්නේ. ඊළඟට මෙතන තියෙන්නේ පැණි දොඩම් ගහක්. ඒකෙත් ගෙඩි හැදිලා තියෙනවා. ඊළඟට මේ ආසන්නෙම තව ගහක් තියෙනවා. මේකත් දොඩම් විශේෂයක්. මේ ආසන්නෙම තමයි දෙයි ගහක් තියෙන්නේ. ඒ දෙයි ගහ හොඳට බලන්න. ඒක මම ඔය ට ඉස්සෙල්ලා වීඩියෝස් වල මම පෙන්නලා තියෙනවා. දැන් නම් ගෙඩි සැහෙන අඩු ප්‍රමාණයක් තියෙන්නේ. මේ කාලේ වකවානු වෙනකොට පැංගිරි ගස්වල ගෙඩි හැදිලා අවසන් වෙන කාලේ ඒත් මේක සැහෙන ගෙඩි ප්‍රමාණය හැම එකම තියෙනවා. ඒතර මේක තමයි අර දෙහි ගස් බද්ධ කිරීම කියන එක කරේ. ඒ වීඩියෝ එක ඔගොල්ලෝ බැලුවේ නැත්නම් බලන්න. මේ ඒ අත්ත හරි. දැන් මම මෙතෙන්දී කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ පල දරන්නේ නැති ගහකින් ගෙඩි ලබා ගන්න කොහොමද කියන එක. එතකොට ඒකට පොඩි උපක්‍රම කිහිපයක් කරන්න ඕනේ. අංක එක තමයි ඕගොල්ලෝ යම් ගහකට සලකන ආකාරයට තමයි ඒ ගස් අපට සලකන්නේ. හැම දෙයක්ම එහෙම තමයි. ස්වභාවිකව ඒක නිර්මාණය වෙලා තියෙන එහෙම. එතකොට අපි ඕනම ගහකට ප්‍රතිකාර කරොත්, ඒ කියන්නේ අපිට සලකන්න පුළුවන් ආකාර තියෙනවනේ ගස්වලට, එහෙම සලකුවාම අපිටත් ඒකෙන් ප්‍රතිලාභ ලැබෙනවා. දැන් මේකේ මම මුලින්ම කරේ සාමාන්‍ය මේකේ ගහ මුල ඉඳන් මේ වටපිටාව ගහ වටේ ගල් තියලා, මෙන්න මේ ක්‍රමයට ගල් එහෙම තියලා. ඉතින් අපි දන්නවා ඒ ආසන්නේ සියල්ලම සුද්ධ කරන්න ඕනේ කියලා. සාමාන්‍ය ඒක සුද්ධ කරන්න ඕනේ. ඊළඟට ගහේ කිසිම වැලක් යන්න බැරි වෙන්න සුද්ධ කරන්න ඕනේ. ඒක තමයි අංක දෙක. ඉතින් මේකේ නම් හැබැයි පුහුල් වැලක් ගිහින් තියෙනවා. ඒක මං මේ ගහට හානියක් නොවන හින්දා ඒ පුහුල් වැල තියලා තිබ්බේ. මොකද මේ කාලවකවානු තුල පැණි සහිත ආහාරයක් ගන්න බැරි නිසා පුහුල් දෝසි හදාගන්න මේ පුහුල් වැලෙන් සෑහෙන ප්‍රමාණයක් කඩාගත්තා. ඒ හින්දා මම මේක අයින් කරේ නැහැ. එතකොට වෙනත් ගස්වල දැන් සාමාන්‍ය කිසිදු තේරුමක් නැති වැල් තියෙනවා නම් ඒවා සම්පූර්ණයෙන්ම අයින් කරන්න ඕනේ. ඒක තමයි අංක දෙක. ඊළඟ තුන තමයි ඕනම ගහක පළ දරන්නේ නිකම්ම ගහ වර්ධනය වෙවි යනවා. අපි ගහ අනිවාර්යෙන්ම ගස්වල අනවශ්‍ය අතු අයින් කරලා දාන්න ඕනේ. අනවශ්‍ය අතු අයින් කරලා දාන්න ඕනේ.
එහෙම අයින් කරන්න හේතුව තමයි අයින් කළොත් තමයි ගහක කඳට හිරු එළිය වැටෙන්නේ. ඒක කඳට හිරු එළිය වැටෙන්නේ නැත්නම් ගහ පල දරන්නේ නැහැ. එතකොට මේකේ අනවශ්‍ය අතු කපනකොට සමහරක් අය ඒක කපන්න හිතුන හිතුන තැන් වල කපලා හරියන්නේ නැහැ. සාමාන්‍ය මම මේ ඔයගලන්ට මේ පෙන්වන්න ඕන හින්දා මෙතන මේ කපලා තියෙන්නේ ගහේ මේ අගට වෙන්න. ගහ ආසන්නෙම තමයි කපලා අයින් කරන්න ඕනේ. ටිකක් ඈතින් කපලා අයින් කරොත් මේක නම් කපපු එක නෙමෙයි නිකන් කැඩිච්ච එකක් බලන්න මේක දිරලා තියෙන්නේ මේ මෙහෙම දිරාගෙන ඇවිත් අන්තිමට ගහ මුලටම ගිහිල්ලා ගහ ගහට හානියක් වෙන්න පුළුවන්. ඒ හින්දා අපි ගහක අත්තක් ඉවත් කරනකොට මෙන්න මේ ක්‍රමයට කපලා අයින් කරන්න ඕනේ. ඒකට මම ඕගලන්ට පෙන්නන්නම් කපලා අයින් ගස්වල අතු කපන්න භාවිතා කළ යුතු කියත් මොන වගේවද කියලා. ඊට පස්සේ මෙහෙම කැපුවයින් පස්සේ සමහරක් විට දිලීර හානියක් වෙනවා කියලා හිතෙනවා නම් මේකට අපිට කාබනික දිලීර නාශකයක් ගහන්න පුළුවන්. ඉතින් හොඳම දේ තමයි අපිට කෝමාරිකා වගේ එකක් මෙතන ගන්න පුළුවන්. අඟුරු ගන්න පුළුවන්. මම මේකේ අඟුරු ගාලා තියෙන්නේ. අඟුරු ගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මෙතෙන්ට සුදු ලුණු රතු ලුණු වගේ එකක් පොඩි කරලා මෙතන ගන්න පුළුවන්. ඊළඟට කුරුඳු තෙල් ඊළඟට කොහොඹ තෙල් වගේ එකක් උදේට ගන්න පුළුවන්. ඒතර දිලි රසාය ආසාදනයක් එන්නේ නැහැ. එතකොට අතු අනවශ්‍ය අතු අයින් කරලා ගහට අවශ්‍ය හිරු එළිය ලබා දීම ඊළඟ කටයුත්ත වෙනවා. තුන්වෙනි එක තමයි වැදගත්ම දේ. ගහක සාමාන්‍ය පළදරන් නැති ගහක අපිට පුළුවන් කම්බියක් මේ ගහේ බඳේ කැට ගන්න. මේ කම්බිය ඇතුළට ගිහින් තියෙන්නේ. හොඳට බලන්න. මේක මං මාස 8කට 9කට වගේ කලින් මේව කරපු එකක්. මේ කම්බිය ඇතුළට ගියයි කියලා මේ ගහට හානියක් වෙන්නේ නැහැ. ඒතර ගහ ස්වභාවයෙන්ම අවබෝධ කරගන්නවා දැන් මේ ගහ මැරෙන්න යන්නේ කියලා වගේ. එහෙම දෙයක් තමයි වෙන්නේ. ඒ ඊතර එහෙම රැවටීමක් තමයි අපි කරන්නේ. ඒතකොට මේ මේක මෙහෙම කම්බියක් ඇතුළට ගියා කියලා ඇතුළෙන් අනිවාර්යෙන් උඩට සියලු දේ ලබා දෙනවා. ත්‍රේක ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. එතකොට ගහක අනිවාර්ය දෙයක් තමයි එහෙම මැරෙන්න යනවා නම් ඉක්මනින් පල දරලා අලුත් ශාකයක් නිර්මාණය කරන්න අවශ්‍ය දේවල් සිද්ධ වෙනවා. ඒ අනුව මේකේ මල් හටගෙන ගෙඩි හැදෙන්න පටන් ගන්නවා. ඒක මම ඕගලන්ට පෙන්නන්නම් වෙනත් ගස් කිහිපයක මම පෙන්නපු ගස් ටිකේම මේ ගහේ මෙතන මේ කම්බිය ගැට ගහලා තියෙන්නේ. මේ හරියේ කම්බිය ගැට ගහලා තියෙන්නේ. ඊළඟට අපි දෙහි ගහේ බලමු ඒ කොහොමද කරලා තියෙන්නේ කියලා. මෙතන මේ කම්බිය ගැට ගහලා තියෙන්නේ. මේකත් ඇතුළට ගිහින් තියෙන්නේ. ඒ වගේ අතු කිහිපයකට නැත්තම් කඳේ ඔය ක්‍රමයට කම්බියක් ගැට ගහන්න ඕනේ. හිර වෙන හොඳ හයිය කම්බියක් වෙන්න ඕනේ. ඒක මේ විදිහට ඇතුළට යන්න ඕනේ. එතකොට මම මේක අඳුරගත්තේ දැන් ඒ කෘෂිකර්ම පාඨමාලා කරනකොට ඒ වගේ දේවල් මම ඉගෙන ගත්තා. ඒ එකම ප්‍රායෝගිකව මම මේ දෙහි අත්ත පස් බැඳලා ගෙනල්ලා හිටවපු අත්තක් තමයි මෙච්චර ලොකුට පැල වෙලා තියෙන්නේ, ලොකු වෙලා තියෙන්නේ. ඒතර ඒකෙදි මේකේ අර ගැට මේ මේක පල්ලෙහාට වැටේ කියලා බයට මෙතන හොඳ කම්බියක් ගැට ගහලා තිබ්බා. ඒ අත්ත විතර හොඳටම පල දැරුවේ. ඒතර මම ඒ ඉගෙනගත්තු දේ ප්‍රායෝගිකව නිවැරදිව ආපු බව අවබෝධ කරගත්තා. ඒ අනුව මේ හැම එකකම ඒ විදිහට කම්බියක් ගැට ගහලා තිබ්බහම පල දරන්න පටන් ගන්නවා. ඔයාලට පැංගිරි ගහක් හදාගන්න නම් මේ වගේ ඕනම ගහක් දොඩම් ගහක් ඊළඟට නාරං ගහක් ඊළඟ පැණි දොඩම් ඇඹුල් දොඩම් ඕනම එකක් හදාගන්න දෙහි ගහක් හදාගන්න ඇටයක් ගෙනල්ලා හිටවලා සෑහෙන කාලයක් අවුරුදු 10ක් 15ක් බලාගෙන ඉන්න වෙනවා. ඒකෙන් ඵල ලබා ගන්න. එතකොට හොඳම දේ තමයි මම ඔයගලන්ට වීඩියෝ එකකින් මෙන්න මේක බද්ධ කරලා දැන් මාසයක් විතර එකහමාරක් විතර වෙන්නේ. තවම මම මේ කපල අයින් කරේ නැහැ. මෙතන පස් බැඳලා තියෙන්නේ. ඒ වීඩියෝ එක හොඳට බලන්න. ඒ අනුව ඕනෑම පැංගිරි ගහක් ඒ ක්‍රමයට අපිට බද්ධ කරන්න, ඒ කියන්නේ පස් බැඳලා පස් බඳින ආකාරය ඔක්කොම මම මේකේ වීඩියෝ එකේ තියෙන එක හොඳට බලන්න. ඒ ක්‍රමයට ඕනෑම අත්තක් අපිට වෙනත් ගහක් බවට පත් කරගන්න පුළුවන්. ඒතර මේ විදිහට පස් බැඳිල්ලෙන් බලාපොරොත්තු වෙන දේ තමයි මාස, ඒ කියන්නේ මේ විදිහට පස් බැඳලා මාසයකම ආරකට විතර පස්සේ මේ අත්ත මේ මුලින් කපලා
කෙලිම වෙන ගහක් විදිහට එක්ක පෝච්චි එක හිටවන්න පුළුවන් පෝච්චි එකට ගැළපෙන සයිස් එකට එකක් වෙන්න ඕනේ නැත්නම් අපිට පුළුවන් ඒක වෙනත් තැනක හිටවන්න ඒ හිටවුවම වෙනත් ගහක් බවට ඕක වර්ධනය වෙනවා ඒක විශාල ගහක් වර්ධනය වෙන්නේ නැහැ ඒ වීඩියෝ එක හොඳට බලන්න ඒ ක්‍රමයට ඕනෑම gedaraක ඕගොල්ලන් gedara දොඩම් ගහක් නැත්නම් ආරං ගහක් දෙහි ගහක් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් අනිවාර්යෙන්ම යාළුවෙක්ගේ හරි හිතවතෙක්ගේ හරි ඔය විදිහට මම ඒ කරපු ආකාරයට පස් බැඳලා මාසයකමාරකට පස්සේ අත්ත කපාගෙන ඇවිත් හිටව ගත්තාම අපිට ඊළඟ කන්නේ ඉතින් සාමාන්‍යයෙන් මැයි ජූන් ජූලයි ඔගෝස්තු අගෝස්තු සැප්තැම්බර් වගේ කාල වෙනකොට තමයි ගෙඩි සම්පූර්ණයම හැදෙන්නේ මේකෙත් බලන්න මම ඕනම් දෙහි ගෙඩීම තවම තියෙන හොඳටම එතකොට ඒ අවුරුද්දක් ඇතුළතදී ඕගලන්ට ඕනෑම පළතුරක් තමයි දෙට ගන්න පුළුවන් අර ක්‍රමයට පස් බැඳලා මෙනක් ගහක් බවට පත් කර ගන්න පුළුවන් එහෙනම් ඕගොල්ලොත් ගෙඩි පළදාමක් හැදෙන්නේ නැත්නම් මං කියපු ආකාරයට කරන්න කිසිදු ගැටලුවක් නැහැ එහෙම ගහක් නැත්නම් අර වගේ බද්ධ කරලා ගෙනල්ලා හිටව ගන්න ඊළඟ අවුරුද්දෙම අපිට පුළුවන් වෙනවා හොඳ පැනිර් පැනිගස් ආකාරයට දොඩම් ලබා ගන්න නාරන් ලබා ගන්න දෙහි ලබා ගන්න ගහක අතු කපන්න සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේ විදිහේ කියතක් එතකොට සමහරක් අය බැරි වෙලා හරි ගහේ අතු කපන්න පිහියක් එම පාවිච්චි කළොත් එම ගහට ලොකු හානියක් වෙනවා ගහ අනවශ්‍ය පීඩාවට ලක් වෙනවා එතකොට මෙන්න මේ විදිහේ මේක සාමාන්‍යයෙන් රුපියල් 1000ක් 1500ක් විතර වෙනවා හොඳ ප්‍රමිතියකින් යුතු කියතක් අපි ගන්න ඕනේ මේ විදිහට ගහක අතු පාවිච්චි කරන මේක සෑහෙන කාලයක් කිසි බාධාවකින් තොරව පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම පොඩි අත්තක් කපන්න මෙන්න මේ විදිහට කතුරක් පාවිච්චි කරන්න මේ ගස් වල අතු කපන එකක් මේක රෝස අතු වගේ එකක් කපන්න ඕනම පොඩි අත්තක් කපන්න මේක පාවිච්චි කරනවා එතකොට මේ විදිහට નિවරදිව අපි වගා කටයුත්තක් අපි කළොත් ඒ වගේම ගහක් නඩත්තු කළොත් ආරක්ෂා කළොත් අපිට හොඳ ඵලදායක අපිට ලබා ගන්න පුළුවන් ඉතින් ඕගොල්ලෝ කැමති නම් මගේ වීඩියෝස් මම හිතනවා මම දෙන පණිවිඩෙන් ඕගොල්ලන්ට වැදගත් යමක් ලැබිලා ඇති කියලා එතකොට ඕගොල්ලන්ට ඒ විදිහට මේකෙන් ඕගොල්ලන්ට ලැබිච්ච වටිනාකමක් තිබේද නැද්ද ඒ කාරණා පිළිබඳ ඕගොල්ලෝ පොඩ්ඩක් කමෙන්ට් එකක් දැම්මොත් එහෙම මං එකට ගොඩක් කැමති බොහොම ස්තුතියි